Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔයාලට තවත් අලුත් පාඩමක් අරගෙන ආවා. අද මම ඔබට පැහැදිලි කරලා දෙන්න යන්නේ reported speech වල තවත් කොටසක්. මීට කලින් අවස්ථා දෙකකදී මම reported speech වල කොටස් කීපයක් ඔබට ඉදිරිපත් කළා. අද අපි කතා කරන්න යන්නේ reported speech වල. ඒ කියන්නේ වාර්තාගත කතනයේ මේ yes no question එකකට කොහොමද පිළිතුරක් වශයෙන් අපි ඒක මේ වාර්තා කරන්න කියන එක. Welcome to Jayatissa Athaudahetti YouTube channel. දැන් බලන්න අපෙන් කවුරු හරි ප්‍රශ්නයක් ඇහුවොත් ඒ අහපු ප්‍රශ්නේ ගැන අපි වෙන කෙනෙකුට එයා මෙන්න මෙහෙම ඇහුවේ කියලා කියන හැටි අද ඉගෙන ගන්න යන්නේ. ඉතින් බලන්න මේ පවුලේ සමාජිකයෝ කීප දෙනෙක් කියපු දේවල් ඒ පවුලෙම එක දරුවෙක් reported speech භාවිත කරමින් කියන හැටි. Do you want a piece of cake? Do you want a piece of cake? දැන් මේ එක දරුවෙක් අහනවා Do you want a piece of cake? ඔයාට කේක් කෑල්ලක් ඕනද කියලා. Do you want a piece of cake? My sister asked me if I wanted a piece of cake. එතකොට දැන් බලන්න reported speech වලින් what did my family members say? මගේ පවුලේ සමාජිකයෝ කිව්වේ මොනවද කියලායි දැන් මේ දරුවා අහන්නේ. බලමු එක එක්කෙනා කියපුවා කොහොමද reported speech වලින් කියන්නේ කියලා. ඉගෙන ගන්න. දෛනික කතාබහේදී වගේම විශේෂයෙන්ම ඔය O level කරන දූල පුතාලට එහෙම O level විභාගෙදිත් මේ වගේ ප්‍රශ්නයක් එනවා. direct speech වලින් දීපු දෙයක් indirect speech එහෙම නැත්නම් reported speech වලට දාන්න. හොඳයි අපි බලමු එකින් එක. දැන් බලන්න මේ පවුලේ එක සමාජිකාවක් මේ දියණිය මෙහෙම කියනවා. Do you want a piece of cake? My sister asked me if I wanted a piece of cake. බලන්න යා මොකක්ද අහන්නේ කියලා. ඔයාට කේක් කෑල්ලක් ඕනද? Do you want ඔයාට ඕනද a piece of cake? කේක් කෑල්ලක්. එතකොට ඒ පවුලේ තවත් සමාජිකයෙක් මං හිතන්නේ සහෝදරයා කියනවා මෙහෙම. Do you want a piece of cake? My sister asked me if I wanted a piece of cake. මට කේක් කෑල්ලක් ඕනද කියලා මගේ සොහොයුරියෝ මගෙන් ඇහුවා. මට කේක් කෑල්ලක් ඕනද කියලා මගේ සොහොයුරියෝ මගෙන් ඇහුවා. කොහොමද කියන්නේ? My sister asked me. My sister asked me. මගේ සොහොයුරියෝ මගෙන් ඇහුවා. අන්න බලන්න දැන් අර yes no question එක. ඔව් හෝ නෑ කියලා උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්නයක් ඇහුවාම අපි ඒක වාර්තා කරද්දී if කියන වචනය යොදා ගන්නවා. If I wanted අර you want කියන එක අතීතෙට දානවා. you එක I වෙනවනේ කොහොමදත්. මගෙන් ඇහුවේ එතකොට if I wanted the piece of cake. ඔන්න ඔබෙන් කවුරු හරි ඇහුවොත් do you want a piece of cake කියලා ඒක ඔබ තව කෙනෙකුට කියද්දි කියන්නේ කොහමද? Do you want a piece of cake? My sister asked me if I wanted a piece of cake. He asked එහෙම නැත්නම් she asked me if I wanted the piece of cake. ඒතර මෙතන නම් my sister asked me if I wanted the piece of cake. මගේ සහෝදරිය ඇහුවා මට කේක් කෑල්ලක් ඕනද කියලා. My sister asked me if I wanted a piece of cake. Do you want a piece of cake? My sister asked me if I wanted a piece of cake. හොඳයි. මේ බලන්න ඒ පවුලෙම අම්මා අහනවා මෙහෙම ප්‍රශ්නයක්. Did you drink your tea? My mother asked if I had drunk my tea. ඔයාගේ තේ එක බිව්වද? Did you drink your tea? Did you drink? ඔයා බිව්වද? Your tea. ඔයාගේ තේ එක. Did you drink your tea? ඔයාගේ තේ එක බිව්වද? එතකොට මේ පිරිමි ළමයා මෙහෙම කියනවා. My mother asked if I had drunk my tea. මම මගේ තේ එක බිව්වද කියලා මගේ අම්මා මගෙන් ඇහුවා. My mother asked if I had drunk my tea. මම්මගේ තේ එක බිව්වද කියලා මගේ අම්මා ඇහුවා. එතකොට කොහොමද කියන්නේ? My mother asked. මගේ අම්මා ඇහුවා. My mother asked
if I had drunk my tea. අන්න මෙතෙන්දී අර did you drink කියන්නේ අතීත කාලයක්. අතීත කාලෙන් අහපු දෙයක් අපි තව කෙනෙකුට වාර්තා කරද්දී හැමතිස්සෙම අපි කරන්නේ past perfect කරනවා එක. අතීතයේ දැන් වර්තමානෙන් අහපු දෙයක් අතීතෙට දානවා. ඒකනේ කලින් එකේදී උනේ. දැන් do you want a piece of cake කියන එක my sister asked me if I wanted a piece of cake කියලා කිව්වා. want එක wanted උනා. හැබැයි මෙතන did you drink කියන්නේ බිව්වා කියන drank එක ප්‍රශ්නට ගත්ත විදිය. එතකොට මෙතෙන්දි දැන් කරන්නේ ඒ අතීත කාලය past perfect කියන ස්වරූපයෙන් තියෙනවා. past perfect එකක් හැදෙන්නේ had සමග ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය කියන්නේ past participle ස්වරූපය යොදාගෙන. එහෙනම් මෙතෙන්දී අපි කියනවා my mother asked if I had drunk my tea. මම්මගේ තේ එක බිව්වද කියලා අම්මා මගෙන් ඇහුවා. My mother asked if I had drunk my tea. Did you drink your tea? My mother asked if I had drunk my tea. ඉතින් ඕනනම් ඉතින්දි පුළුවන් my mother asked me කියලා කියන්නත්. My mother asked me if I had drunk my tea. මං තේ එක බීලා දීතියි කියලා ඇහුවා අම්මා. ඒතර මෙන්න බලන්න තාත්තා මොකක්ද අහන්නේ කියලා. Did you buy a dictionary? My father asked me if I had bought a new dictionary. ඔයා ශබ්දකෝෂයක් මිලට ගත්තද? Did you buy a dictionary? ඔයා ශබ්දකෝෂයක් මිලට ගත්තද? Did you buy a dictionary? Did you buy? ඔයා මිලදී ගත්තද? Did you buy a dictionary? ඔයා ශබ්දකෝෂයක් මිලට ගත්තද? එතකොට බලන්න මේ පිරිමි ළමයා කියනවා My father asked me if I had bought a new dictionary. මම අලුත් ශබ්දකෝෂයක් මිලට ගත්තද කියලා මගේ තාත්තා මගෙන් ඇහුවා. මගේ තාත්තා මගෙන් ඇහුවා මම අලුත් ශබ්දකෝෂයක් මිලට ගත්තද කියලා. අලුත් ඩික්ෂනරි එකක් ගත්තද කියලා. බලන්න අහපු හැටි. My father asked me. My father asked me. මගේ තාත්තා මගෙන් ඇහුවා if I had bought a new dictionary. Did you buy කියද්දි අතීතේ. ඒක නිසා had bought වෙනවා එකත්. My father asked me if I had bought a new dictionary. මම අලුත් ශබ්දකෝෂයක් ගත්තද කියලා තාත්තා මගෙන් ඇහුවා. My father asked me if I had bought a new dictionary. ඊළඟ එක බලන්න. මෙන්න බලන්න ආයෙත් සහෝදරිය මෙහෙම අහනවා. Have you done your homework? My sister asked me if I had done my homework. ඔයා ඔයාගේ ගෙදර වැඩ කරලාද? Have you done your homework? ඔයා ඔයාගේ ගෙදර වැඩ කරලාද තියෙන්නේ? Have you done your homework? මේක present perfect වාක්‍යයක්. ඉතින් present perfect වාක්‍යයක් වාර්තා කරද්දී report කරද්දී අපි ගන්නේ past perfect වලින්. බලන්න හැදිලා තියෙන හැටි. Have you done your homework? ඔයා ඔයාගේ ගෙදර වැඩ කරලාද? Have you done your homework? එතකොට මේ boy කියනවා මෙහෙම. Have you done your homework? My sister asked me if I had done my homework. My sister asked me. මගේ සහෝදරිය මගෙන් ඇහුවා if I had done my homework. මම මගේ ගෙදර වැඩ කරලාද කියලා. My sister asked me if I had done my homework. මම මගේ ගෙදර වැඩ කරලාද කියලා මගේ සහෝදරිය මගෙන් ඇහුවා. My sister asked me if I had done my homework. මේ බලන්න තවත් අවස්ථාවක්. Has your sister bought a pen? My mother asked if my sister had bought a pen. අම්මා අහනවා මෙහෙම. Has your sister bought a pen? Has your sister bought a pen? ඔයාගේ සහෝදරිය පෑනක් අරගෙනද? Has your sister bought a pen? ඔයාගේ සහෝදරිය පෑනක් අරගෙනද? Has your sister bought a pen? Has your sister bought a pen? ඒකත් present perfect වාක්‍යයක්. Has your sister bought a pen? එතකොට මේ boy කියනවා මෙහෙම. My mother asked if my sister had bought a pen. මගේ සොහොයුරිය පෑනක් අරගෙන තිබුණාද කියලා අම්මා ඇහුවා මගෙන්. Has your sister bought a pen? My mother asked if my sister had bought a pen. My mother asked if my sister had bought a pen. My mother
මගේ අම්මා asked ඇහුවා if my sister had bought a pen. මගේ සහෝදරිය පෑනක් අරගෙන තිබුණද කියලා. ඊට පස්සේ තාත්තා අහනවා මෙහෙම. Have you had your tea? My father asked me if I had had my tea. Have you had your tea? ඔයා තේ බීලාද ඉන්නේ? Have you had your tea? එතකොට අපි තේ එකක් එහෙම බොනවට have your tea කියලා කියනවනේ. එතකොට ඒකේ ප්‍රශ්නේ හැදෙද්දී එක have එකක් තමයි ප්‍රධාන ක්‍රියාව. අර කරලාද කියන්න දෙවෙනි have එක ගන්න ඒක auxiliary verb එක. එතකොට have you had your tea? ඔයා තේ බීලාද ඉන්නේ? Have you had your tea? එතකොට මේ පිරිමි ළමයා මෙහෙම කියනවා. Have you had your tea? My father asked me if I had had my tea. My father asked me. My father asked me. මගේ තාත්තා ඇහුවා මගෙන් if I had had my tea. have had කියන්නේ present perfect. ඒක past perfect වලට දාද්දි had වෙනවා. එහෙනම් my father asked me if I had had my tea. මම්මගේ තේ බීලා හිටියද කියලා තාත්තා මගෙන් ඇහුවා. Have you had your tea? My father asked me if I had had my tea. මම මගේ තේ බීලාද හිටියේ කියලා තාත්තා ඇහුවා මගෙන්. My father asked me if I had had my tea. හොඳයි. ඉතින් මං හිතනවා අදත් පුංචි දෙයක් ඉගෙන ගත්තේ. හැබැයි මේ පොඩි දෙයක් වුණත් ඔබේ කතා බහට ඉතාම වැදගත් වෙනවා මේ පාඩම්. ඒකින්ද හොඳින් මතක තියාගන්න. අද අපි කතා කළේ yes no question එක. ඒ කියන්නේ simple past එකක්, ඒ වගේම simple present එකක්, present perfect එකක් යනාදී විවිධ වාක්‍ය වර්ග reported speech වලින් කියන ආකාරය පිළිබඳව. ඉතින් මේ පාඩමත් හොඳින් මතක තියාගන්නවා වගේම නිතර භාවිත කරන්න උත්සාහ ගන්න. ඉතින් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම පාඩම හොඳයි කියලා හිතෙනවනම් like එකකුත් දාන්න. ඒ එක්කම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි ඉතින් ආයෙත් මේ වගේ තවත් පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.